iPhone 15 එකත් එක්ක USB Type C port එකක් එනවා කියන එක දැන් කාටවත් රහසක් නෙවෙයිනේ. හැබැයි ඒ ඉන්නේ ගොඩක් limitation සහ restriction එක කියලා ඔයාලා දන්නවද? No! God, please, no! No! ඉතින් සමහර sources කියන විදිහට මේ iPhone 15 series එකත් එක්ක එන මේ USB Type C port එකට use කරන්න පුළුවන් වෙන්නේ MFI නැත්නම් made for iPhone කියන program එකෙන් එන. නැත්නම් මේ MFI certified manufacturers ලා හදන cables විතරයි. කරන්න දෙයක් නැහැ. දන්නවනේ මේ Apple අයලාගේ වැඩ. ඒත් මෙහෙම කරන එක සාධාරණයිද? මොකද එයාලා කියන විදිහට අපි කොහොම හරි සල්ලි හොයාගෙන ගාණක් වැඩියෙන් හරි දීලා එයාලගේම Type C cable එකක් ගත්තත් ඒක full speed use කරන්න බැරි විදිහට limit කරලා. iPhone 15 එතකොට 15 plus smartphones දෙකේදී අපිට වැඩ කරන්න වෙන්නේ USB 2.0 වල තියෙන විදිහට limit කරපු speed එකකින්ලු. ඉතින් ඔයාලට ගොඩක් fast වැඩ කරගන්න ඕන නම් USB 3.2 වල තියෙන speed එකෙන් එන iPhone 15 Pro, 15 Pro Max වගේම මේ සැරේ අලුතින් එනවා කියන iPhone 15 Ultra smartphone එකක් ගන්න වේවි.